අයිබෝවන් ඔබ සැමව මගේ YouTube channel එකට සාදරයෙන් පිළිගන්නවා. මම සන්ධ්‍යා. මම අද ඔයගලන්ට පෙන්වන්න යන්නේ මේ එක pattern එකකින් විවිධ designs හදන හැටි. ඔයගලන්ට ඒක ගොඩක් ලේසි. මොකද එක pattern එකක් තියෙනවා නම් ඒ pattern එක use කරලා අපිට විවිධ designs නිර්මාණය කරන්න පුළුවන්. මේ බලන්න හොඳම උදාහරණය මම මේ හතරක් එක pattern එකකින් කරන විදිය පෙන්නනවා. මේ වගේ තව නිර්මාණ කරන්න පුළුවන්. ඉතින් මං අද මේ part 1 එකේ ඒකේ මම දෙකක් පෙන්නනවා නැත්නම් කාලෙ මදි නිසා ඒකට අවශ්‍ය වෙනවා අපේ මේ basic block එක. මම මේ පෙන්නන්න යන්නේ උඩ මේක දැන් කරන්න. ඒකේ basic block එකේ side dart එකයි waist dart එකයි තියෙන එක ගන්න. දැන් අපි side dart එක වහන්න ඕනේ මේ pattern එක හදා ගන්න. ඊට ඉස්සෙවර වෙලා මම කරන්න යනවා කර මුදුනේ ඉඳලා අඟල් භාගයක් ඉහළට ඔසවනවා. ඔසවලා ඒක යා කරගන්න මම මේ රූප සටහනේ පෙන්වන විදිහට උරහිස දක්වා. ඒ කියන්නේ කර පොඩ්ඩක් මේ හයි නෙක් එක වගේ අරගෙන තියෙන්නේ. දැන් මේ waist dart එකේ මැද රේඛාවෙන් කපලා side dart එක වහන්න. එතකොට side dart එකේ සම්පූර්ණ ප්‍රමාණය එනවා waist dart එකට. මේ විදිහට වහලා ඉනරට ඇති වෙන හිඩසට යටින් කොලයක් අලව ගන්න. එකම පැටර්න් එකෙන් ගොඩාක් මෝස්තර හදන්න පුළුවන්. ඒක තමයි මම මේ අද ඔයගලන්ට මේ උදාහරණයක් ඇටියට කියලා දෙන්නේ. ඔයගලන් මේක යූස් කරලා තමන්ගේ නිර්මාණات කරන්න පුරුදු වෙන්න. දැන් මේ විදිහට අලව ගන්නවා අපි මේ waist dart එකේ ඉඩ කොටස. ඒකේ ලකුණු කරගන්න අnder bust line එක. ඒ කියන්නේ පපුවේ යටමින්ම සමහර අයට 3මාරක් තියෙනවා, සමහර අයට 3ක් තියෙනවා bust point එකේ ඉඳලා. එතන ඉඳලා බලන්න දෙපැත්තේ අඟල් භාගය බැගින් ලකුණු කරගන්න. ලකුණු කරලා bust point එකේ ඉඳලා මේ විදියට හැඩයට ඒ ලකුණු කරගත්ත අඟල් භාගය දක්වා ඇඳ ගන්න. ඇඳලා ඒක ඉනේ ඉවර වෙන තැනට මේ විදිහට යා කරගන්න. පොඩ්ඩක් ලස්සනට හැඩයට අඳින්න. මොකද බස් ඒරියා එක ලස්සනට හැඩයට තියෙන්න ඕන නිසා. දැන් අපි අඟල් භාගයක් උඩට කරලා ඇඳගත්තේ. එතන ඒක යා කරගන්න මේ හරියටම බස් පොයින්ට් එක දක්වා. මේ විදිහට ලස්සනට මේ ඒ කියන්නේ හයි නෙක් එකක් එන විදිහට ওই විදිහට ඇඳ ගන්න. මම ටිකක් තද කරලා අඳිනවා ඔයගලන්ට හොඳට දකින්න පුළුවන් නිසා. දැන් කර ඉඳලා කරේ ගැඹුර කැමති ගාණක් ලකුණු කරගන්න. මම ගත්තා අඟල් 5ක් කර ගැඹුර. ඇඳලා ওই විදිහට යා කරගන්න. දැන් බලන්න මම කපන්නේ කොහොමද කියන එක. ඩාට් එක අවශ්‍ය නැහැ අපිට දැන්. මොකද ඩාට් එක මහනකොට ඩාට් එකේ හැඩේ එනවා. මේ විදිහට කොටස් දෙක වෙන් කරගන්න. ඉදිරිපස 1 සහ ඉදිරිපස 2 කියලා ඒකේ ලියා ගන්න. ඒ පෙරමැද මම ලිව්වේ center front කියලා. ඒ කියන්නේ පෙරමැද කියලා ලියා ගන්න. දැන් මේ කොටස බලන්න. මැදට විතරයි රැලි ඇවිල්ලා තියෙන්නේ. අනිත් පැත්තට නැහැ. එතකොට මම මේක කොටස් කීපයකට මේ විදිහට රේඛා ඇඳලා මේ කොටස් රේඛා ටික ඇඳගෙන
බලන්න මම කපන්නේ පෙරමැද ඉඳලායි කපන්නේ. අනිත් පැත්ත වෙන් කරන්න එපා. පෙරමැදට විතරනේ අපිට රැලි තියෙන්නේ. ඒ හින්දා පෙරමැදට විතරයි අපි ඉඩ තියා ගන්න ඕනේ. මම අඟල් එක පැකින් හැම කොටසකටම ඉඩ තියාගත්තා. දැන් මේ විදිහට යා කරගන්න ලස්සනට. මේ හැම පැත්තකටම මැහුම් වාසි තියාගන්නත් ඕනේ. මේ බලන්න මම කඩේරි වලින් පෙන්නන්නේ මැහුම් වාසි තියාගත්තා කියලා. නමුත් පෙරමැද පැත්තට වැඩිපුර ඉඩ තියාගන්න ඕනේ. ඒ කියන්නේ අඟලක් විතර තියාගන්න ඉඩ. දැන් මම වටේටම මැහුම් වාසි මම හැම වෙලාවෙම කඩේරි වලින් මාක් කරනවා නම් ඒ කියන්නේ ඇඳුමට මැහුම් වාසි තිබ්බා කියන එක. බලන්න මැදට තමයි මම මැදට කෝඩ් එකක් යවලා ඒ කෝඩ් එකෙන් රැලි හදාගන්න විදියට ඒ ඇඳුම හරි ගස්සගත්තේ. පිටිපස්ස පළුවේ මුකුත් වැඩි කරන්න දෙයක් නැහැ. මං කරපු වැඩේ එකම දේ කර අර වගේම ඉදිරිපස වගේම අඟල් භාගයක් ඉහළට ඔසවලා ඒක උරු හිසට යා කරා. බලන්න කර අඟල් භාගේ ඒ විදිහටම ඉහළට කරලා කර ඇඳ ගන්න. පොඩ්ඩක් විතර හයින් එක වගේ ඇවිල්ලා තියෙන්නේ. මම මේක මැහුවේ මගේ පරණ ටී-ෂර්ට් එකකින් ජර්සි වගේ රෙද්දකින් මහන්නත් පුළුවන්, කොටන් එකකින් මහන්නත් පුළුවන්. ඒ හින්දා දැන් කොටන් එකකින් මහනවා නම් වැඩි මැහුම් වාසි තියාගන්න ඕනේ නැහැ ඇදෙන රෙද්දකට. කොටන් එකට නම් ටිකක් අංශයට ඉඳ තියාගන්න. මේ බලන්න මම කොටස් ටික කපා ගත්තා. මම ඒ ලකුණු කරේ බස්ට් පොයින්ට් එක උඩින් ලකුණු කරලා තින්නේ කර ඇල්ලෙන තැන. ඒවා ඇඳුමෙත් ලකුණු කරගන්න කට් මාක් එකක් දාලා. දැන් ඔය මම පෙන්නන්නේ රවුමට ඒක බලන්න මේ දෙක මූට්ටු කරගන්න. ඒ පෙරමැද. ඒ විදිහට මූට්ටු කරලා දිග ඇරලා දෙපැත්තට මේ විදිහට නමලා මහන්න. මම ඕවර්ලොක් කරලා තින්නේ මේ විදිහට නමලා මහලා ඒක ටනල් එකක් හදාගන්න මේ කෝඩ් එක යවන්න. දැන් ඔය විදිහට නමලා දෙපැත්තම මේ විදිහට මහගන්න. මහලා මේ කෝඩ් එක යවන්න මේ කෝඩ් දෙකක්ම යවන්න මේ විදිහට ඒ ටනල් දෙක ඇතුලෙන්. යවලා කරපැත්තේ ওই වගේම කොටසක් මහලා ෆේසින් එක මහලා පෙරලන්න. බලන්න කොටස් දෙක ඇඳුමට අල්ලගත්තා කෝඩ් එක යවුවා. එච්චරයි කරන්න තියෙන්නේ. බොහොම ඉක්මනට මහගන්න පුළුවන් සරලව මහගන්න පුළුවන් ඇඳුමක්. ඒ පළවෙනි ඩිසයින් එක. මේ බලන්න මම මේ පැටර්න්ස් ඔක්කොම හරි ගස්සලා ඉවර වෙලා පැටර්න් එක අඳිනවා බ්ලොක් එකේ සයිස් එකත් ලියලා මේ විදිහට මම පැක් කරලා තියාගන්නේ. මගේ ඔක්කොම බ්ලොක්ස් හරි ගස්සලා තියෙන්නේ මේ විදිහට. ඔයගලන්ට මොන හරි ක්‍රමයක් හොයාගන්න පැටර්න්ස් හදනේවා ලස්සනට තියාගන්න. දැන් දෙවෙනි පැටර්න් එක මම කරන්න යන්නේ මේක. ඒකත් අර වගේම මේ සයිඩ් ආර්ට් එක වහලා සයිඩ් ආර්ට් එකේ සම්පූර්ණ ඉඩ ප්‍රමාණය ගන්න ඕනේ ඉනට. ඔයගලන්ට මම කලින් එකේ පෙන්වුව විදිහටමයි කරන්නේ. මේ බලන්න. දැන් ඒකේ වගේම අඟල් භාගයක් ඉහළට කරලා අර විදිහටම ඇඳ ගන්න. ඔයගලන්ට හොඳම දේ පළවෙනියටම ඇඳපු කොටස ට්‍රේස් කරලා තියාගත්තා නම්. එතකොට මේ ඔක්කොම පැටර්න්ස් ටික එකකින්ම හදන්න පුළුවන්. ඒ කරපු විදිහටමයි හැදුවේ. දැන් කොටස් දෙක වෙන් කරලා ගන්න. දැන් බලන්න මේ පැටර්න් එකේ ඒ
උඩ හරියට විතරයි ප්ලීට්ස් එන්නේ. බලන්න මේ ඩිසයින් එකේ මම ඇඳලා තියෙන එකේ ප්ලීට්ස් දෙකක් තුනක් තියාගන්නවා පෙරමැදට ඇතුව. මේ විදිහට ඉස්සලාම රේඛා තුනක් ඇඳගන්න අඟල් එකක පරතරයේ හිටින්න හොඳට බලන්න. මං කපන්නේ කොයි පැත්තේ ඉඳලාද කියලා. පෙරමැද පැත්තේ ඉඳලා නෙමෙයි. කපලා ඉඩ තියාගන්න ප්ලීට්ස් වලට. මම අඟල් 1/2ක පරතරයේ හැම ප්ලීට් එකකටම තියාගත්තා. ඒ උඩම කොටස මම මැහුම් වාසිත් තියලම ඒ කොටස කපලා ගත්තා. දැන් පළවෙනි කොටස මේ විදිහට ඉස්සලා ෆික්ස් කරගන්න සෙලෝ ටේප් එකෙන් අලවලා ඊට පස්සේ මම අඟල් 1/2ක් පරතරය තියලා දෙවෙනි කොටස අලවුවා. නැවත අඟල් 1/2ක් තියලා තුන්වෙනි කොටස බලන්න මේ පැත්තට විතරයි ඉඩ තියාගන්නේ. අනිත් පැත්තට නැහැ. ඔයගලන්ට මේක ප්‍රින්සස් ලයින් වගේ නැතුව උඩ ඩාට් එකක් විදියට මහගන්නත් පුළුවන්. ඒ කියන්නේ ප්ලීට්ස් ටික හදලා මේ පපුවේ උඩ කොටස වෙනකල් ඩාට් එකක් වගේ මහන්නත් පුළුවන්. නමුත් ඔයාලට පහසුවට තේරුම් ගන්න පුළුවන් හින්දා මම මේ කොටස් දෙක වෙන් කරලා ප්‍රින්සස් ලයින් විදියට හරි ගස්සගත්තා. දැන් බලන්න මේ විදියට ඔක්කොම කොටස් යා කරලා ප්ලීට්ස් ටික නමලා ඉවර වෙලා මැහුම් වාසි තියාගන්න. මම මේ පෙන්නන විදියට. මම මේ පැටර්න්ස් 4යි ඔයගලන්ට පෙන්නුවේ. නමුත් ඇත්තම කිව්වොත් මේ ඩිසයින් එකෙන් ගොඩක් දේවල් කරන්න පුළුවන්. විවිධ අත්මෝස්තර, ඒ වගේම ස්කර්ට් එක වෙනස් කරන්න පුළුවන්, කර පොඩ්ඩක් වෙනස් කරන්න පුළුවන්. නමුත් එකම පැටර්න් එක. ඒ වගේ පුළුවන් නම් තමන්ගේ නිර්මාණයක් ඕකට එකතු කරලා අලුත් නිර්මාණයක් කරන්න බලන්න. මෙහි උගන්වන්නේ එන්නේ මේ විදිහට එක පැටර්න් එකක් දීලා කියනවා මේ ස්ටුඩන්ට්ස්ලාට මේකෙන් හදන්න ඔගලම්ම නිර්මාණය කරපු ඩිසයින් එකක් කියලා. එහෙම තමයි මේ රටවල උගන්වන්නේ. දැන් පෙරමැදට අපි මූට්ටුවක් දාන්න වෙනවා. නැම්මට කපන්න බෑ. මොකද මේ කර්ව් වෙලා තියෙන නිසා. ඉතින් මම බලන්න පෙරමැදට අඟල් භාගයක් ඉඩ මැහුම් වාසි තියාගත්තා. මේකේ ඩාට් එක සම්පූර්ණයෙන්ම කපලා ඉවත් කරන්න. බස් පොයින්ට් එක ළඟ මාක් එකක් දාගන්න. මොකද ඒක හරි වටිනවා. ඒ වගේමයි කර ඇල්ලෙන තැනටත් මාක් එකක් දාගන්න. හැම පැත්තකටම මැහුම් වාසි තියාගන්න අමතක කරන්න එපා. තවත් එක දෙයක් කියන්න ඕනේ. මේ දෙක කොටස් දෙක කපලා ඉවරනාට පස්සේ ඉන චෙක් කරලා බලන්න ඔයගලන්ට අවශ්‍ය ඉනේ මෙම්ම තියනවාද කියලා. මගේ මේකේ අඟල් භාගයක් අඩු වෙලා තිබුණා. මම ඒකට පස්සේ හරි ගස්සගත්තා. ඒ වගේමයි තවත් එකක් චෙක් කරන්න ඕනේ අංශය ඉදිරිපස සහ පිටුපස. මේ බලන්න. මේක මහනකොට බස් පොයින්ට් එක දෙකම එකට එකතු වෙන්න ඕනේ. අර වගේම කර තැනත් ඒ පොයින්ට් එකටම එන්න ඕනේ.
ප්ලීට්ස් ටික හදාගෙන ඉවරලා දෙවෙනි කොටසට අල්ලන්න විතරයි තියෙන්නේ. අමතක කරන්න එපා. ඔකට ෆේසින් එකක් ඕනේ. මේ මැද කොටසට මම ෆේසින් එක ওই විදිහටම කැපුවා. කපලා යටට ප්ලීට්ස් තියාගත්තා. ප්ලීට්ස් තියන්න නැතුව ගන්නවා නම් ඔයගලන් යටට ලයිනින් එකට ඇදෙන රෙද්දක් දාන්න වෙනවා. මේ බලන්න කොටස් ටික ඔක්කොම කැපුවා. මම පිටිපස්සට ඩාට් එකක් දාගත්තා. මම පිටිපස්ස කොටස ගත්තේ කලින් කරපු පැටර්න් එකේ පිටිපස්සමයි. මේ බලන්න මම ප්ලීට්ස් ටික ඉස්සලාම බ්ලොක් එක පිටින්ම අයන් කරගත්තා. එතකොට ගානට හිටිනවා. ඊට පස්සේ මැද හරියටම මූටුවක් දාගන්නවා. දාලා මේ කොටස් දෙකට මේ විදිහට අල්ල ගන්න. මේ බලන්න මහලේ වුණාට පස්සේ තියෙන විදිය. මේක හරිය ලස්සනයි. මේ හොඳ ලස්සන රෙද්දකින් මැහුවනම් මම මේ ඉතුරුන රෙදි කෑලි වලින් තමයි ඔයගලන්ට මේ මහන්නේ. මොකද මේ අපරාධෙනේ ඉතින් මේ බලන්න මම ඇතුළට ප්ලීට්ස් දැම්මා. මොකද මම ඇදෙන රෙද්දක් පාවිච්චි කරනවා නම් ඇතුළට ප්ලීට්ස් දාන්න ඕනේ නැහැ. ඉතින් මම හිතන්නේ ඊළඟ පැටර්න්ස් දෙක මම ඊළඟ වීඩියෝ එකේ කරන්න. මොකද මට කාලේ වෙලා මදි නිසා. නමුත් මේ පැටර්න් එකෙන්මයි ඊළඟ ඩිසයින්ස් දෙක හදන්නේ. ඉතින් මම හිතනවා ඔයගලන් අද මොන හරි ඉගෙන ගත්තා කියලා. ඊළඟ පාර හම්බ වෙනතුරු ඔබ සැමට පුදු සරණයි. ජෙස්පීටයි. මම සන්ධ්‍යා. Learn it, do it.